මේ වැඩේ කියන්නේ මාර වැඩේනේ, වීසා එක පොඩි අවුලක් තියෙනවානේ. ආ මොකද්ද දන්නේ ඉෂුව එක? ඒක තමයි ඉතින් මට කියන්නත් බෑ අද. Hello Chaturanga. Good morning. Good morning. ඔව් මිස්ටර් වෙනුර කියන්න. කොහොමද? කොහොමද දන්නේ මං කියලා? WhatsApp DP එකේ පෙන්නනවා. ඒ කියන්නේ දැක්ක තැන අඳුරනවනේ ඔයා මාව නිකන් ජෝතිපාල වගේ නේ නිකන්. දාන්න. නෑ මං Facebook එකේ මං මගේ ෆ්‍රෙන්ඩ් කෙනෙක් නේ ෆලෝ කරනවා. ඉතින් කොහොමද කො මේ අපේ නැද්ද ළඟ? දැන් මේ වෙලාවේ නම් නෑ, එයා අර මේ ටියුෂන් එකක් කරනවනේ. ආ ආ ඒකයි. ආ අද සැටර්ඩේ නේ නේද? ඔව්. මේ මේ ඒක නෙමෙයි, මොකද මෙල්බර්න් තෝරාගත්තේ? මෙල්බර්න් ගත්තේ මගේ ඒ කියන්නේ දුර කසින් කෙනෙකුත් ඉන්නවා. එයා ඒ මේ සිටිසන්. ඔව්. ඒත් එක්කම අර දැන් මමත් එක්කම මේ එකට ඇප්ලයි කරා. මේ කියන්නේ මම එයා නම් දැන් කලින් ගියා. ඔව්. මගේ හොඳම යාළුවා රමන් කියලා එයාත් එක්ක තමයි ගියේ. ඔව්. මේ එයාත් ඉන්නවා. ඉතින් අර මේ කට්ටිය ඉන්න හින්දා තමයි ගොඩක් මේ පැත්තට දැම්මේ. ආ ඒ කට්ටිය ඉන්නවනම් ඉතින් හොඳයි නේ පැත්තේ නේද? ඔව් ඒක. මේ වැඩේ කියන්නේ මාර වැඩේනේ, වීසා එක පොඩි අවුලක් තියෙනවනේ. මොකද්ද දන්නේ ඉෂුව එක? ඒක තමයි ඉතින් මට කියන්නත් බෑ අද. මොකද්ද ඉෂුව එක තියෙන්නේ? ඉෂුව එක තියෙන්නේ මිනිස්සු වීසා එක ග්‍රාන්ට් කළා. ඇත්තම? ඇත්තමයි. දෙන්නටම ඉෂුව එකක් නෑ නේ. නෑ එතන දෙන්නටම කියන්නේ ඔයාගේ එකට පොඩ්ඩක් තියෙන ප්‍රශ්නයක්. අහහ. අර කලින් මැරේජ් එකක් මොකද්ද ඔයා ක්ලේම් කරලා නෑ කියලා ප්‍රශ්නයක් දාලා තියෙනවා. මැරේජ් එකක් නෑ නේ. එහෙම නෑ? නෑ නෑ. එහෙනම් ඒක පොඩ්ඩක් බලන්න ඕනේ නේද? දෙන්නගෙම ඇවිල්ලා තියෙනවා, දෙන්නගෙම ඇවිල්ලා තියෙනවා. Thank you so much Mr. Imran. ඉතින් thank you අපිව ට්‍රස්ට් කරාට. මේ පැත්ත ඇවිල්ලා යන්න එන්න. අනිවාර්යෙන් එන්න මිස්ටර් Imran. Mister Imran හම්බ වෙන්න පුළුවන්ද අපිට මන්ඩේ වගේ ආවොත්? පුළුවන් මං ඉන්න ඔෆිස් එකේ. පුළුවන් නේ. ඔව්. ආ හරි, මේ මං එන්නම් කොහොමද චාමිකාව හම්බ වෙන්නත් ඕන. ඒ කියන්නේ චාමිකා ගොඩක් හෙල්ප් කරා මේ වැඩ ටික කරගන්න. ආ. චාමිකයි වීසා එක හැන්ඩල් කරේ මිස්ටර් දරිදු. ඔව්. එන්නවා. ඔක්කොම හම්බෙන්න එන්න. එන්න එන්න එහෙනම් හම්බෙමු. මේ අනේ thank you Mister thank you. හරි හරි thank you bye. Expert Education and Visa Services, your trusted education partner.